ආයිබෝවන් අපි කොහොමද අපේ නැති වුණ Android phone එක හොයාගන්නේ කියන එක අපි බලමු මේකෙන් මේ වීඩියෝ එකෙන් මුලින්ම අපි විශේෂයෙන්ම ඔයාලා දැන් phone එක ඔයාලා තියනවා නම් ඔයාලා එකේ log වෙලා ඉන්න ඔයාලගේ Play Store එකට log වෙලා ඉන්න email එකෙන් Chrome එකට log වෙන්න විශේෂයෙන් ඒක මතක තියාගන්න ඕනේ අපි අනිවාර්යයෙන්ම ඊට පස්සේ Chrome එකට log වෙලා Chrome එකෙන් අපි search කරනවා find my Android phone කියලා එතනින් අපිට එනවා find my device කියලා මෙන්න මේ විදිහට link එකක් මේකේ link එකේ නම එක තියෙන google.com/android/find කියලා. ඒ විදිහට බලද්දි මෙන්න මෙහෙම මගේ phone එක දැන් මේ විදිහට මගේ phone එක හොයාගෙන තියෙනවා Chrome එකේ. මට පුළුවන් මේකේ sound එක play කරලා මගේ phone එක හොයාගන්න. මෙන්න මේ විදිහට play වෙන sound එකක් ඒ විදිහටම secure කරන්න පුළුවන් මගේ device එක මෙතනින් erase කරන්න පුළුවන් මගේ device එක මෙතනින් මේක හරියම simple method එකක්. හැබැයි අපි log වෙලා ඉන්න ඕනේ email gmail accounts වලින් හරියටම දෙකෙන්ම phone එකේ account එකෙන් log වෙලා ඒ වගේම data on කරලා තියෙන්න ඕනේ phone එකේ. ඒ නිසා phone එක නැති වෙන්න කලින් email address එක හරියටම confirm කරගන්න email address එකෙන් දෙකෙන්ම phone එකේ machine එකේ log වෙලා ඉන්න. ඉතින් එහෙම වුණොත් හරි ලේසියෙන් ඔයාලගේ device එක හොයාගන්න පුළුවන්. ජය වේවා හැමෝටම අලුත් වීඩියෝ එකක් එක්ක අපි එකතු වෙමු. subscribe කරන්න YouTube channel එක, TikTok, Instagram, Facebook follow කරන්න, like කරන්න.